ඒ තනගාපු නිසයි විශ්වාස පොළව මේ තරම්. බලපන් අහස මගේ සීමාව ඒ තරම්. යනවා මේ ගඟේ දුක සැප එකසේ ගලන්. බිඳුවෙන් ආවේ උපතින් නෑ කිසි දේපලක්. හදන්නේ හිට් ඒ වගේම හිත්. ඒ නිසා අකමැතිත් උම්මට කැමතිත්. තීරණ නෑ නිවැරදිත් නැහැ වැරදිත්. දෝතින් ගෙන විත් උදන් නෑ දිනුම. කවමදාවත් වැදගත් මේ හැම තත්පරේ. හිතට වඩා ප්‍රබල දෙයක් නෑ මේ සක්වලේ. වගකීමෙන් මං කියන්නේ මේ හිත නෑ හිනට තිත තියන්න කියන්නේ. ඉතින් කොහමද තියන්නේ? වස 20ට විතරම යුනේ සීමා. මරන්නේ වර්ස් අරන් යන්නේ හර්ස්. දැන් මගේ බාස් පුරවන්නේ පර්ස්. උපතින්ම සූදානම් දූපතෙන් එකයි. මගේ වාසනාවකට මට වැඩි නහර එකයි. වචන මෝෆීන් මත් කරන්නේ ලෝලීන්. මං දාන්නේ නෑ ස්ටෝරීස් කරද්දි මං රෝලින්. ඕනේ සල්ලි නම් ගෝනි ඇයි නිකම්ම යෝනි. මේ වදන් හයි ප්‍රෝටීන් ඔව් මමමයි කෝකි. දැන් ගණනින් කෝටි මං කරන්නම් රෝගී. සමහරු නම් OG ඒත් කන්නේ අසූචි. මුන් දන්නවා CD ඒත් දන්නේ නෑ AB. මේ සෙල්ලම 2D මං පෙන්නන්නේ 3D. මං කැඩුවා නීති. රැප් ලිව්ව කඩදාසි කොළ ඩොල මැව්වා. පන්දම අතේ පෆ් තුන තුන යව්වා. පිස්සන්ගේ දූපත ප්‍රශ්නයක් සමහරුන්ට මේ ඉන්නේ ඌමද? Yeah, hey. වැරදි කළ ඒ උන් විඳ දිට්ට ධම්ම වේදනීය. බලන්න අමාරු ඒ විපාක මාර ඛේදනීය. ක්‍රීඩාව මරණීය මිනිස්සු නෑ ප්‍රේමණීය. ඉඳන් නෙවෙයි අද ඊයේ මාරයත් එක්ක පැද්දේ සීසෝ. පඩියක් නැග්ග ගම හැම එකම ඊගෝ. මේ යකා බය වෙන්න කියපන් ඉති පීසෝ. බ්‍රෝ මම ඉන්සේන් මං උඹේ සෙන්සේ ශිෂ්‍යයෝ බීරෝ. ඒයි ඉපදුනා කුලි කරන් මරණය අතේ. මං කාපු දේවල් ගැන ප්‍රශ්න කොහෙවත් උන්ගේ දතේ. මං අඳුරනවා සතෙත් ඒ වගේම 5000ත්. ඒකයි දවසක් ගානේ පිරුණේ ගෞරවේ කැටේ. ඕනේ නෑ වෙන්න මට තව එකෙක්ගේ පිටපතක්. විශ්වාසයි මුන් මාව කොපි කරයි සියවසක්. දැක්ක මං ගියපු උන්වත් පහළින් දැන් ඉහළටත්. දැක්ක වැටුණ උන්වත් ඉහළින් දැන් පහළටත්. පළමු පාඩම තමන්ට තමාන්මය. නාමය නෙවෙයි සැනි කියන්නේ සන්නාමය. නිමාව කලි යුගයේ ආරම්භ යුගාන්තය. පිළිගන්න ළඟයි නෞකාව ගමනාන්තය. උපතින්ම සූදානම්. පිළිගන්න ළඟයි නෞකාව ගමනාන්තය..